ඉංග්‍රීසි ක්ලාස් එකකට යන්නේ නැතුව ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ වාක්‍ය විෂය හොඳටම ඇති. ඒ නිසා මේක ඉවරනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. Don't give him a chance to run away. Don't give him a chance to run away. ඔහුට chance එකක් දෙන්න එපා, අවස්ථාවක් දෙන්න එපා පැනලා යන්න. පොලිසියෙන් පන්නගෙන එනවනම් ওই කතාව කියන්න බලන්න. එයාට chance එකක් නම් දෙන්න එපා පැනලා යන්න. කොහොම හරි කරලා අල්ල ගන්න. Don't give him a chance to run away. We saw her talents. We saw her talents. අපි යාගේ දක්ෂතා දැක්කා. එයාගේ නිපුණතාවයන් එහෙම නැත්නම් දක්ෂතා දැක්කා. එතකොට දැන් ඔයාලට ඔක වෙනස් කරලා කියන්න ඕන නම් මම දැක්කා එයාගේ දක්ෂතා. I saw her talents. I saw her talents. ඒ වගේ වෙනස් කරලා කියන්න පුළුවන්. so කියන්නේ දැක්ක කියන එක. Is this your first visit to Sri Lanka? Is this your first visit to Sri Lanka? මේක ඔයාගේ පළවෙනි පැමිණීමද ශ්‍රී ලංකාවට? එහෙම නැත්නම් පළවෙනි සංචාරයද ශ්‍රී ලංකාවට කියලා කියන්නේ. පිටරට ඉන්න කෙනෙක්ට නම් අපි ඔහොම අහන්න පුළුවන් කොහොමද? අපි හිතමු ජර්මනිය හරි ප්‍රංශය වගේ රටක ඉන්න කෙනෙක් එනවා නම් ලංකාවට අපිට අහන්න පුළුවන් මේ ලංකාවට ආපු පළවෙනි වතාවද කියලා. Is this first visit to Sri Lanka? Is this his first visit to Sri Lanka? Where did he come from? Where did he come from? එයා කොහේ ඉඳලාද ආවේ? එයා කොහේ ඉඳලාද ආවේ? අපි හිතමුකෝ නුවර ඉඳලා කොළඹ ඉඳලා මාතර ඉඳලා එහෙම කියලා. ඉතින් කොහොම හරි where did he come from? එයා කොහේ ඉඳලාද ආවේ? එයා කොහේ ඉඳලාද ආවේ? He has to memorize lot of words. He has to memorize lot of words. Memorize කියන්නේ මතකේ තියා ගන්නවා කියන එක. එතකොට ගොඩක් වචන, වාක්‍ය, වචන ගොඩක් මතකේ තියාගන්න වෙනවා. ඉංග්‍රීසි වගේ ඉගෙන ගන්නවා නම් ගොඩක් වචන ඉගෙන ගත්තොත් නේ එයාට වචන ගලපලා වාක්‍ය හදාගන්න පුළුවන්. He has to memorize a lot of words. එයාට ගොඩක් වචන මතකේ තියාගන්න සිද්ධ වෙනවා. There is a good demand for her garments. There is a good demand for her garments. එයාගේ ඇඳුම් පැළඳුම් වලට ගොඩක් ඩිමාන්ඩ් එකක් එහෙම නැත්නම් ඉල්ලුමක් තියෙනවා. සමහර තැන්වල ගොඩක් මහානම කරනවා හොඳයි නම් අපි ජනප්‍රිය වෙලා තියෙනවා මෙයාගේ තැන හොඳයි රෙදි ගන්න. මෙයාගේ ඇඳුම් ගොඩක් හොඳයි හොඳ ලස්සනට මහලා තියෙනවා. There is a good demand for her garments. එයාගේ ඇඳුම් වලට හොඳ ඉල්ලුමක් ඩිමාන්ඩ් එකක් තියෙනවා. She sews clothes to earn money. She sews clothes to earn money. එයා රෙදි මහනවා සල්ලි හොයන්න. ඒකත් එක රැකියාවක් නේ. ඒක නිසා එයා රෙදි මහනවා ඇඳුම් රෙදි මහනවා සල්ලි හොයන්න මුදල් උපයන්න. She sews කියලා කියන්නේ රෙදි මහනවා. මහනවා sews කියන්නේ CSEWS මහනවා. මේ යුද්ධ කාලේදී වෙච්ච දෙයක් ගැන කියන්නේ her husband went missing during the war. Her husband went missing during the war. යුද්ධය අතරතුරේදී එයාගේ ස්වාමි පුරුෂයා එහෙම නැත්නම් husband අතුරුදන් වුණා යුද්ධ කාලෙදී. Her husband went missing during the war. war කියලා කියන්නේ යුද්ධය කියන එක. war. He wanted to take a little nap. He wanted to take a little nap. ඒ කියන්නේ එයාට ඕනේ වුණා පොඩි නිින්දක් දාන්න. එහෙම නැත්නම් පොඩි ඇලර්ට් එකක් දානවා කියන්නේ. මේක ගොඩාක් වෙලාවක් ගන්න නිින්දක් නෙවෙයි. චූටි වෙලාවක් වැඩ කරන අතරතුරේ කෑම වේලක් ගත්තට පස්සේ පොඩි නිින්දක් ඇලර්ට් එකක් දාන්න. ඒක තමයි මේ කියන්නේ. He wanted to take a little nap. He wanted to take a little nap. This opportunity will never arise again. This opportunity මේ අවස්ථාව will never arise again. ආයෙත් මේ අවස්ථාව එන එකක් නෑ. ඒක නිසා එක මග ඇරව ගන්න එපා කියලා අපි කියනවා නේද අනන්තවත්. අනන්තවත් කියනවනේ මේ වාක්‍යය. This opportunity will never arise again. මේ අවස්ථාව කවදාවත් ආයි උදා වෙන එකක් නෑ. ලැබෙන එකක් නෑ. Get the maximum benefit the opportunity. Get the maximum benefit of the opportunity. දැන් මෙතන මෙහෙම කියන්නේ. දැන් අපි කියනවා පුළුවන් තරම් උපරිම දේ ගන්න ඔය අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ගන්න කියලා කියන්නේ අපි. කතාවට අපි කියන්නේ ඔය ලැබිච්ච අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජනය ගන්න. Get the maximum උපරිම benefit උපරිම chance එක අවස්ථාව the opportunity benefit ප්‍රතිලාභ ගන්න ප්‍රතිලාභ. Get the maximum benefit the opportunity. She says that she can't play this role. She says that she can't play this role. එයා කියනවා එයාට රඟපාන්න බෑ. එයාට රඟ දක්වන්න බෑ මේ ජවනිකාව කියලා. She says that she can't play this role. Who killed him? Who killed him? කවුද එයාව මැරුවේ? කවුද එයාව මැරුවේ? අභිරහස් ලෙස කවුරු හරි මැරුවොත් අපි යන කවුද එයාව මැරුවේ? Who killed him? අපි අහුවොත් එහෙම කවුද ඇයව මැරුවේ? ගෑනු කෙනෙක් නම් ඇයව කියලානේ කියන්නේ. Who killed her? Who killed her? කවුද ඇයව මැරුවේ?
that day he left home with someone. That day he left home with someone. එදා දවසේ එයා ගෙදරින් ගියා කාත් එක්ක හරි. කාත් එක්ක හරි එයා ගෙදරින් ගියා එදා දවසේ. එහෙම කිය කවුරු ප්‍රශ්න කරනවා? එයා මොකද්ද වෙච්ච සිද්ධිය? මොකද උනේ එදා? එදා දවසේ එයා කාත් එක්ක හරි ගියා. ගෙදරින් පිටත් වුණා. ගෙදරින් ගියා. That day he left home කියන්නේ ගෙදරින් පිටත් වුණා. with someone කියන්නේ කාත් එක්ක හරි පිටත් වුණා. he had enemies. එයාට හතුරෝ හිටියා. enemy කියන්නේ හතුරා. enemies කියලා කියන්නේ බහුවචන වුණාම හතුරන්. he had enemies. එතකොට අපි ඔක කියන්න ඕන නම් she had enemies. එයාට හතුරෝ හිටියා. she had enemies. මෙතන තියෙන්නේ he had enemies. ඔහුට හතුරෝ හිටියා. නිකමට හරි ඉස්කෝලේදී පවරන වැඩ ළමයි කරගෙන ගියේ නැත්තම් ටීචර්ගෙන් ලැබෙන්නේ මෙන්න මේ දඬුවම තමයි. her teacher blamed her. ඇයගේ ගුරුතුමිය ඇයට දොස් පැවරුවා. එහෙම නැත්තම් බැන්නා කියලා කියනවනේ අපි. her teacher blamed her. ඇයගේ ගුරුතුමිය ඇයට දොස් පැවරුවා. ඉස්සර වගේ නෙමෙයි දැන් එයා ඉගෙන ගන්න දක්ෂ නැහැ. she is not keen to learn now. ඉස්සර වගේ නෙමෙයි දැන් එයා ඉගෙන ගන්න දක්ෂ නැහැ. she is not keen to learn now. she has totally forgotten it. එයාට සම්පූර්ණයෙන් මේක අමතක වෙලානේ. අද මේ ගෙදර කට්ටියක් එනවා කියන එක සම්පූර්ණයෙන් එයාට අමතක වෙලා. she has totally forgotten it. කියන්නේ අමතක වෙලා කියන එක. she has totally කියන්නේ සම්පූර්ණයෙන්ම මුළුමනින්ම. she has totally forgotten it. එයාට සම්පූර්ණයෙන්ම ඒක මුළුමනින් වගේ අමතක වෙලා. has she eating anything at school? එයා පාසලේදී මොන හරි කාලා තියෙනවද? පාසලේදී මොන හරි කාලාද? නැත්නම් නිකන් හරි කලන්තයක් වගේ හදුනොත් පාසලේදී මොන හරි කාලාද කියලා අහනවනේ. has she eating anything මොනවා හරි at school පාසලේදී මොනවා හරි කාලාද?